ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් මෙන්න සාමාන්‍ය පෙළ ප්‍රතිඵල ගැන තමයි අප්ඩේට් එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් සාමාන්‍ය පෙළ ප්‍රතිඵල ඉතින් අද හරියටම රාත්‍රී කාලයේදී නිකුත් වෙනවා කියලා ඔන්න දැනට නිවුස් එකක් ලැබිලා තියෙනවා. ඊට කලින් ඔයාට දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි ඔයාට නිදි මරන් ඇහැරන් ඉන්න ඕනේ නෑ මේ සාමාන්‍ය පෙළ ප්‍රතිඵල එනකන්. ඔයාට පුළුවන් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා රිසල්ට් ආපු ගමන් නෝමල් මැසේජ් එකක් විදිහට ඔයාගේ ෆෝන් එකට ගෙන ගන්න. මේකෙන් ඔයාගේ ෆෝන් එකෙන් සත පහක්වත් කැපෙන්නේ නෑ. ඔයාට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න විතරයි. ඉතින් ඔයා මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු සැනින් අපේ SMS system එකට නිකම්ම ඇඩ් වෙනවා. ඒකෙන් තප්පර 5ක් වගේ පොඩි කාලයක් ඇතුළත ඔයාට පුළුවන් එක්සෑම් රිසල්ට් ආපු ගමන් ඔයාගේ ෆෝන් එකට මැසේජ් එකක් විදිහට ගෙන ගන්න. ඊට අමතරව මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන 500 දෙනෙක්ට අපි දෙනවා නොමිලේ රීලෝඩ්. ඒ කියන්නේ රුපියල් 500 ගානේ නොමිලේ රීලෝඩ් ලබා දෙනවා. ඉතින් මම කියන්නම් කවුද දැනට 500 දෙනා තේරිලා ඉන්නේ කියලා. ඒ කියන්නේ ඔයා සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට අපිට ඔයා පෙන්නනවා. ඒ කියන්නේ අපිට ඔයාලගේ සබ්ස්ක්‍රයිබ් කරපු ලිස්ට් එක වැටෙනවා. ඉතින් ඔයා අලුතෙන් එකතු වෙන අර කලින් කට්ටිය අයින් වෙලා අලුත් කට්ටිය උඩට එන එක හින්දා ඔයාලට තව ඇකවුන්ට් හදාගෙන පුළුවන් නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මම කියන්නම් කවුද මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන කට්ටිය කියලා. ඉතින් සාමාන්‍ය පෙළ ප්‍රතිඵල රිසල්ට් අද එනවා. ඒක හින්දා අපේ අවසාන වීඩියෝ එක මේක වෙන්න පුළුවන්. ඉතින් ඒක හින්දා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.